අලුත්ම වීඩියෝස් ඔයා ගාවටම ගෙන්න ගන්න අපව සබස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරොත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් නොටිෆිකේෂන් එකක් ගෙන්න ගන්න පුළුවන්. සියලු දෙනාම ආයුබෝවන් කියලා පිළිගන්නවා. මම මේ වීඩියෝ එකෙන් ගෙනාව ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හොයන්න පුළුවන් තවත් සුපිරි ඇප් එකක් ගැන. මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ මගේ රෙෆරල් ලින්ක් එක දාලා තියෙනවා. ඔයාට පුළුවන් කැමති නම් ඒක ක්ලික් කරලා මේ විදිහට මේ ඇප් එක ලේසියෙන්ම ඩවුන්ලෝඩ් කරගන්න. මම දැනටවත් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරලා තියෙන නිසා මම මේ විදිහට ඕපන් කරගන්න. දැන් අපිට මේ විදිහට මනි කියුබ් කියලා ලෝඩ් වෙනවා බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි දැන් ඔයාට මේකට සයින් අප් වෙන්න අවශ්‍ය නැහැ. දැන් ඔයාට තියෙන මේ කියුබ් එකට අතින් ටැප් කරන්න. දැන් අපිට කොයින්ස් 19ක් ලබා ගැනීමේ හැකියාව ලැබුණා. ඔයාට මේ ලැබුණ කොයින්ස් ගන්න ඩබල් කරගන්න ඕනේ නම් ඔයාට පුළුවන් මේ ඩබල් කොයින්ස් කියන එක උඩ ක්ලික් කරන්න. හැබැයි එතකොට මේ විදිහට ඇඩ් එකක් ප්ලේ වෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඇඩ් ප්ලේ වෙනවා කියන්නේ මේ ඇඩ් ප්ලේ කරන කම්පැනිස් මේ ඇප් එකට සල්ලි ගෙවනවා. ඉතින් ඒ සල්ලි වලින් කොටසක් අනිවාර්යයෙන්ම මේගොල්ලෝ අපිට ගෙවනවා. ඒ නිසා මේ වගේ ඇඩ් ප්ලේ වෙනවා නම් අපිට මේ ඇප් එක ගැන එච්චර බය වෙන්න දෙයක් නැහැ. ඉතින් ඔයාට දවසකට ඕන තරම් මේ විදිහට කියුබ් එකට ටැප් කරලා කොයින්ස් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම ඔයාට මේ කොයින්ස් ඩබල් කරගන්න ඕනේ නැත්නම් මේ කලෙක්ට් කියන එක උඩ ක්ලික් කරලා ඔයාට ලැබුණු කොයින්ස් ගන්න පහසුවෙන්ම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එතකොට ඔයාට අර විදිහට ඇඩ් එකක් ප්ලේ වෙන්නෙත් නැහැ. දැන් අපි බලමු අපිට ඊළඟට මොනවද මේ ඇප් එකේ කරන්න තියෙන්නේ කියලා. ඔයාට පුළුවන් මේ ගේම් ටාස්ක් මෙනු කියන එක උඩ ක්ලික් කරන්න. එතකොට ඔයාට බලා ගන්න පුළුවන් මේ ෆ්‍රී චෙස්ට් කියන එක. ඉතින් ඒක ක්ලික් කරලත් ඔයාට කොයින්ස් ගන්න ලේසියෙන්ම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඊළඟට ඔයාට මේ ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් කියන සෙක්ෂන් එකට ඇවිල්ලා ලොකු මුදලක් හොයාගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට මේ ඇප් එකෙන් ඉන්වයිට් කෝඩ් එකක් ලබා දෙනවා. ඉතින් ඔයාට මේ ලබා දෙන ඉන්වයිට් කෝඩ් එක කවුරු හරි වෙන කෙනෙක් ටයිප් කරොත් ඔයාට කොයින්ස් 800කුයි ඒ ටයිප් කරන එක්කෙනාට කොයින්ස් 300කුයි හම්බ වෙනවා. ඒ කියන්නේ දැන් මගේ මේ මෙතන තියෙන මේ ඉන්විටේෂන් කෝඩ් එක ඔයා ටයිප් කරොත් ඔයාට කොයින්ස් 300ක් ලැබෙනවා. ඒ වගේම මට කොයින්ස් 800ක් ලැබෙනවා. ඉතින් ඔයාට පුළුවන් නම් මට කරන උදව්වක් විදියට මගේ මේ ඉන්විටේෂන් කෝඩ් එක ඔයා ටයිප් කරන්න. මගේ එකම ඕනේ නැහැ කවුරු කාගේ ඉන්විටේෂන් කෝඩ් එක ටයිප් කරත් ඒක කමක් නැහැ. පුළුවන් නම් විතරක් මගේ ඉන්විටේෂන් කෝඩ් එක ටයිප් කරන්න. එතකොට ඔයාට කොයින්ස් 300ක් හම්බ වෙයි. මට කොයින්ස් 800ක් හම්බ වෙයි. ඉතින් එහෙම කරොත් මට ඉක්මනට මේකේ පේමන්ට් ප්‍රූෆ් වීඩියෝ එකත් ඔයාට අරන් ගෙමේ හැකියාව තියෙනවා. ඉතින් දැන් මට මෙතන මේ ඉන්විටේෂන් කෝඩ් එක ටයිප් කරන්න පෙන්නන්නේ නැත්තේ මම දැනටමත් මේ වෙන එක්කෙනෙක් ඉන්විටේෂන් කෝඩ් එක ටයිප් කරලා තියෙන්නේ. ඉතින් ඔයාට මෙතන ඉන්විටේෂන් කෝඩ් එක ටයිප් කරන්න තැන බලා ගන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාට මේ ගේම්ස් අයිකන් එක උඩ ක්ලික් කරලා මේ සෙක්ෂන් එකට එන්න පුළුවන්. ඔයාට මෙතනදී මේ ලකී ස්පින් එකෙන් කොයින්ස් දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් දැන් අපි බලමු අපි මේ හොයපු කොයින්ස් කොහොමද සල්ලි විදිහට විත්ඩ්‍රෝ කරගන්නේ කියලා. ඒකට ඔයාට පුළුවන් මේ නෝට් උඩ ක්ලික් කරන්න. දැන් මෙතනදී මේ රට මොකක් තිබ්බත් ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාට මේ කොයින්ස් ගණනට අදාළ PayPal ඩොලර් ගණන ඔයාගේ PayPal account එකට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ කියන්නේ කොයින්ස් 1,24,500ක් තිබ්බොත් ඩොලර් 5ක් ලබා ගන්න පුළුවන්. ඒ විදිහට කොයින්ස් ගාන අනුව PayPal ඩොලර් 50ක් දක්වා ඔයාට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ගාන ඔයාට ඉක්මනටම මේ රීච් කරන්න පුළුවන් මේ ඉන්වයිට් ෆ්‍රෙන්ඩ්ස් බංගින්. ඒ කියන්නේ ඔයාගේ යාළුවන්ට ඉන්වයිට් කරලා ලේසියෙන්ම මේ PayPal ඩොලර් 50 දක්වා ඔයාට එන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ ඔයාට යාළුවෝ 10කට ඉන්වයිට් කරන්න පුළුවන් වුණොත් ඔයාට කොයින්ස් 8000ක් ලැබෙනවා. 100කට පුළුවන් වුණොත් කොයින්ස් 80000ක් ලැබෙනවා. ඉතින් ඒ වගේ මේ කියුබ් එක ටැප් කරලා ඒ වගේ දේවල් කරලා ඔයාට ලේසියෙන්ම මේ ගානට රීච් වෙන්න පුළුවන් චුට්ටක් විතර මහන්සි වුණා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් මොනවද දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එකෙන් ප්‍රයෝජනවත් වුණා නම් ඔයාට පුළුවන් මේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා bell icon එක click කරන්න. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු යමු. ඔයාට සුබ දවසක්.